Hello friends, welcome back. ඉතින් මක් ඇවිත් ඔන්න එහෙනම් ඉතින් මං ඔයාලට අදත් ගෙනාවා බෙඩ් වෝස් වීඩියෝ එකක් කෙලින්ම හයු සර්වර් එකේ. හරිද? ඔයාලා ඉල්ලා මං ඔයාලගෙන් පෝස්ට් එකක් දාලා තිබ්බා මොකද්ද උන ගේම් කියලා. ඔයාලා එක එක ගේම්ස් දාලා තිබ්බද එතන වැඩිපුරම මං නම් දැක්කේ බෙඩ් වෝස් දෙන්න ගියා. ඉතින් මං හිතුවා අකමැත්තෙන් හරි අකමැත්තෙන් නේ. ඉතින් මට ප්ලේ කරන්න අමාරු හින්දා කොහොම හරි ගේන්නේ. මේ පාර එසේ මෙසේ නෑ සුද්දා හරිද? කෙලින්ම මං බෙඩ් වෝස් ටෙක්ස්චර් පැක් එකක් දාලා කෙලින්ම සෙටින් ටිකත් පොඩ්ඩක් හදාගෙන බෙඩ් වෝස් ගහන්න පුළුවන් විදිහට. කොහොමද ඔයාලට මැච් එකට ගියාම තේරෙයි ටෙක්ස්චර් පැක් එක ගැන. ඉතින් වැඩි කතා ඕනේ නෑනේ. අපි කෙලින්ම යන් මැච් එකට. ඉතින් සෝලෝ මැච් එකක් යන්. අඩු ක්ලික් වෙන්නේ නෑ. අපරාධේ බං මට කෙනෙක් ඇතිබ සෝලෝ නෙමෙයි ස්ක්වොඩ් ගහන්න කිව්වා. ඒතර ලේසි වැඩි කියලා. අපරාධ මට එහෙම ගහන්න තිබ්බේ. කම නෑ මේක අපි සෝලෝ ගහලා ඊළඟ එක ස්ක්වොඩ් ගහමු හරිද? ඉතින් මම මේ සෙටින් පුරුදුත් නෑ මේ ෆෝර් ෆින්ගර්ස් සෙටින් හදාන් තියෙන බෙඩ් වෝස් ගහන්න ලේසිම ක්‍රමයක්. කමක් නෑ කමක් නෑ ඉතින්. බලමුකෝ අපි. හරි ඉතින් අපි පළවෙනි මැච් එකට නම් ආවා. අපි දැන් ෂේප් එකේ මොනවද මේ අයන් ටිකක් හදාගමු එකතු කරගමුකෝ මේකේ. මොකද අපිට උනේ මට කට්ටිය කෙනෙක් කමෙන්ට් එකක් දාලා තිබ්බා එකපාරක් අර කලින් එපිසෝඩ් එකේ කලින් වීඩියෝ එකේ බෙඩ් වෝස් දිග කමෙන්ට් එකක් දාලා තිබ්බා කොහොමද බෙඩ් වෝස් ප්ලේ කරන්නේ කියලා. මං ඉතින් එයා කියපු විදිහට ප්ලේ කරන්න යන්නේ. මුලින්ම වූල් ටිකක් අරන් අපි යන්න ඕනේ ඩයමන්ඩ් අයිලන්ඩ් එකට. හරිද? සෝ ඩයමන්ඩ් ටිකක් අරන් ඒකෙන් ඩීප් ස්ලේට් ටිකක් අරන් අපි බෙඩ් එක කවර් කරන්න. මං ඒ විදිහට අඩ මේ ක්වික් ගහන්න අමාරු යා මේ සෙටින් එකත් එක්ක හරියට. අර පුළුවන් විදිහට ගහමු. මොන ගෑව අඩු. අඩු මදි වෙනවා බං දුර පයින්න පුළුවන් ඉතින් වරුන් පැනලා. ඒ දුවන් දුවන් ගියා පැන්න ඔන්න පැන්න. Bruh. හරි හරි එතන මුකුත් උන්නේ නෑ ෂේප් එකෙන් යන්න ඒක මුකුත් උන්නේ නෑ ඔය ගානක් නැති උනේ. හරි මේ ටික දැන්වත් හදාගමු බං. පුරුදු නෑ තාම ඒකයි මේ සෙටින් පුරුදු නෑ ෆෝර් ෆින්ගර්ස්. හරි මේ ටික ගත්තා පහක් තියෙනවා නයිස් බං. මෙහෙන්ද බං නෑ නෑ මෙහෙම නෙවෙයි. අඩු එහෙමුත් එකෙක් ඇවිල්ලා තියෙනවා. අපි නම් මේ පැත්තේ. අඩු මට උගේ බෙඩ් එක ගන්නත් තිබ්බනේ ඌ හිටියේ නැද්ද කොහෙද උගේ අයිලන්ඩ් එක? කමක් නෑ කමක් නෑ මේ පැත්තට දැන් ෂේප් එක අපි අපේ බෙඩ් එක කවර් කරලමුකෝ ඔක්කොටම කලින්. හරි අපි ගමු දැන් මේකෙන් ඩීප් ස්ලේට් ටිකක්. හරිද? ඊට පස්සේ ඩීප් ස්ලේට් වලින් අපි බෙඩ් එක කවර් කරමු. කොහොමද නේ? මං එයා කියපු විදිහට තමයි කරන්නේ මේ එයාගේ ටිප්ස් වලට තමයි නම් මනං විදිහට තමයි කරන්නේ. හරි මේක කවර් කරගමු ලස්සනක් ඕනේ නෑ බං. අපිට ඕනේ බෙඩ් එක කවර් කරන්න කොහොම හරි. ඔය දාන්න අයියම් මේ ටික. අපි මේ ඩයමන්ඩ් ටික ඇත්තට අර අයිලන්ඩ් එකට යන්න. මෙතන කීයක් තියෙනවද? එතන හතරක් තිබ්බනේ. මම එකත් එක පහයි. අපි අරුග එකට යන්නේ. ඒක නෑ වගේ. හුටා. හරි හරි එහෙම තමයි. මිනිස්සුන්ට තව වරදින්නේ. ඉතින් සුත්ත මිනිස්සුන්ට තව වරදින්නේ. තව ටිකක් ආයෙ වටිනා ඒවා කියන්න ගිහිල්ලා. ඒ දැන්වත් ෂේප් එක පරිස්සමෙන් යමු එහා පැත්තට. ඔය එක එක බෙඩ් කුටු වෙනවා දාගෙන වැටෙන්නේ නැතුව යන් ෂේප් එකේ. මේ ටෙක්ස්චර් පැක් එකේ පට්ට ඈ බෙඩ් වෝස් ගන්න තියෙන. අඩු මුගේ බෙඩ් එක නෑ බං අපරාධ යාවටත් පාළුයි. කන මුගේ අයන් ටික. මෙන්න මේකට දැම්මම මරුනේ අපිට ආපහු නැති මැරුණත් දුක නෑ. හරි දැන් ඉතින් මේක ඉතල දැන් නෑ නේ. අපි මුගේ මොකද ගන්න පුළුවන් අපිට. අයන් කඩුවක් ගන්න හතරක් ඕනේ නේ. දුන්න ඊතලය ගන්නත් බෑ. ආමර් එක ගන්නත් බෑනේ. හරි අපි යන් ඉතින් මෙතන ඉඳලා වැඩක් නෑ. මම චෙයින් ආමර් එකක් ගත්තා. ඉතින් ගැම්මට දැන් අපිට චෙයින් ආමර් එකක් තියෙනවා. ඒත් දැන් අපි ඩයමන්ඩ් අයිලන්ඩ් එකට. උඩ මම වෙන එක අයිලන්ඩ් එක කරත් ගියේ නෑ. මම මේ චෙයින් ආමර් එකක් ගත්තේ ආරක්ෂාවට. මං කිසිම ආවරණයක් නැතුව හරිද ඔච්චර එදා තියෙන මෝඩයා වගේ. මේක හරි දාගෙන ඉන්න කොහොම ලස්සනනේ මේ ටෙක්ස්චර් පැක් එක ඇත්තේ. අපි දැන් අර අයිලන්ඩ් එකට තමයි යන්න ඕනේ. ඒකට බ්‍රිජ් කරන්නේ කොහොමද? මේකට යන්න ඒකට ගියානේ මං. මේ මගේ එක. අපි අරකට තමයි යන්න තියෙන වෙන්නේ. යන්න තැනක් නෑ අපිට. අපේ අයිලන්ඩ් ඉන්නත් බෑ. අරුන් වෙලා අපිට ගහනකන් ඉන්න බෑ. අපිට එමරාල්ඩ් ඕනේ. හින්දා අපි ෂේප් එකේ බ්‍රිජ් පාරක් දැම්මා මේ විදිහට. අපිට අර අයිලන්ඩ් එකට යන්න ඕනේ. ඒක තියෙන මේ හරහට නේ. හින්දා පොඩ්ඩක් යන්න අමාරුයි. ගැම්මට දැන් අර පැත්තට බ්‍රිජ් කරමු. අර මේ බ්‍රිජ් කරන මං අමාරුවෙන් ඈ මේ කන්ට්‍රෝල් කරන්න හෙනට පයමු. නයිස් බං මේක නිකන් නගරයක් වගේ හදලා තියෙන මේ මැප් එක නම් මරු මරු මරු. අපිට එමරාල්ඩ්ස් ඕනේ සුද්දා. තියෙනවා මේ මෙතන දෙකයි. මේ පැත්තෙන් දාලා යන්. මේ යන් අඩු කොහෙද බං මේ එමරාල්ඩ් තියෙන්නේ? චුට්ට පොඩ්ඩක් හිර වුණා ගණන් ගන්න එපා. එහෙම තමයි පොඩ්ඩක් හිර වෙනවා දැන් ගේම් වැඩි මේක ඒකේ. මෙතනත් එමරාල්ඩ් තියෙන කවුරුහරි මෙතනට ඇවිත් අම්මට සුද්දි. අඩෝ හිටපන් ඕයි. දෙනවද මුට දුව. අඩෝ ඌ නම් මා පට්ටම උඩ එපා ඉල්ලන් මැරුණා වගේ සීන් එකක් ඒක නම් ඈ. ඌත් මැරිච්ච කැබුගේ බේස් එක පැත්තට යන්න. මේක වෙන්න තුගේ බේස් එක නේ. යන් යන්න ඒ පැත්ත. පොර නෑ කියලා මං හිතනවා. පොරගේ බෙඩ් එක ගන්න පුළුවන් නයිස්. අඩෝ මේ පැත්තටත් තියෙනවා, මේ පැත්තටත් තියෙනවා. කොහෙටද දැන්? අපි මේ පැත්තට යන් බලන්න. මේ පැත්ත වැඩ නෑ. අපි මේ පැත්තට යන් බලන්න. අඩෝ මේ ටිකත් ගත්තා. මේ පැත්තේ නම් තියෙනවා වගේ ඇඳක්. අඩෝ බෙඩ් එකක් තියෙනවා, නයිස්. මට පේනවා මේ පැත්තෙන් ඔයාලා ලස්සන බෙඩ් එකක් තියෙනවා. ඌට අඩෝ ඒකත් කඩලා බං අපරාදෙසි. මං ආසාවෙන් ආයේ බෙඩ් එකක්වත් ගන්න පුළුවන් වෙයි කියලා මොනවා කරන්නද ඉතින් බෙඩ් එකක් ගන්න දෙන්නේ අපි ආයෙත් යන් යන්නේ. හරි ඉතින් මං ආයෙත් ආවා අපේ එමරල්ඩ් අයිලන්ඩ් එකට. අපිට එමරල්ඩ් ටිකක් අහුලා යන්න. කලින් පාරත් ගන්න බැරි වුණා හරියට. යම යන්න බෑ එළියට. මට දැන් කොහෙන් හරි බෙඩ් එකක් හරි කිලක් හරි තවන්නලා තියෙන. දැන් මට තාම එකෙක්වත් හම්බුන්නේ නෑ. මගේ අදට ගිහිල්ලත් නෑ වගේ තාම. අඩෝ එතනත් එමරල්ඩ් ටිකක් තියෙනවා නයිස්. අඩෝ නයිස් අර ඉන්නවා. යමන් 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 ගැම්මට දෙනවද නම් යමන් ගැම්මට දාලා. මේක ප්ලේස් කරපන් මෙතනින් යමන් කෙලගෙන. අඩෝ කවුරුත් නැද්ද? අඩෝ කවුරුත් නැති පාටක් තියෙන්නේ. අර පැත්තට යමන් ඉම්මෙන්ට. අඩෝ මෙතනත් තියෙනවා අඩෝ සුපිරි ඩයමන්ඩ් කැටියක් තියෙනවා ඈ. අම්මට සිරි බං එතන කැටිය. අපි බලමු ගිහින් එකෙක්ට හරි අඩෝ මුන් දෙනා ගහ විතර මැදින් පැනලා ගැට ගහමු. ජයි අඩෝ අර කරනවා අඩෝ ගහපන් තොට. අඩෝ වදින්නේ නෑ මුට, ඒ වදින්නේ නෑ අම්මට සිරි, වදින්නේ නෑ, වදින්නේ නෑ, වදින්නේ නෑ. හරි ඉතින් එහෙම තමයි. ඉතින් පොඩ පොඩ ඩාන් වෙනවා ඩුන් වෙනවා අම්මට ඔය තව එකා මෙහාට. හරි මට ඉවරයි වගේ BS දෙන්නම්. අඩෝ උඹ මගේ ෂොප් එකෙන් ගන්න තුන් මාත් දැක්කේ නැද්ද මේ? අඩෝ එබුණා මොනවාද දැන් එබෙන්නේ මේ? අඩෝ වැදියන් වැදියන් අඩෝ ඩැමේජ් වෙනවා ඩැමේජ් වෙනවා නයිස් නයිස්. නෑ ඌට වඩා මට ඩැමේජ් වෙලා. අඩෝ මැරියන් බල්ලොත් ඔව් මැරෙන්නේ නැත්නම් වැටියන් ඔතනින්. මල කෙලියයි ෂික්. අඩෝ ඇයි බං මට ඒක ගහගන්න බැරුනේ? ඉවරයි දාලා මැච් එක කෑවා. දුවපන් දුවපන් මුන්ට අහු වෙන්නේ නැතුව දුවපන්. පොඩ්ඩක් රිස්පොන් ප්‍රොටෙක්ෂන් එකක් තියෙන්නේ මල කෙලියන් ඌ මට වඩා ගෙන් අඩෝ දුවපන් යකෝ මොනවද ඔය බලන්නේ කකුල් දෙක බැදලා දුවපන් පස් වෙනවා බලන්න. අඩෝ යනවා මේ හිර වෙන්න යන්න. අයියෝ අයියෝ මේ අයිලන්ඩ් එකට ආවේ. මල කෙලියන් හිර වෙනවා. කඩපන් මේ කඩපන් කැඩෙන්නෙත් නෑ. හරි මං ඉවරයි BS. BS එක දැන් බොයිස්. BS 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 BS. හරි ඉතින් එතන කෑවට දුක නෑ මං දෙවෙනි ස්ථානය ලබාගෙන තියෙනවා මට පේන විදිහට. නයිස් බං කිල් බින්ද ඔක්කොම බින්ද හැබැයි මං දෙවෙනි ස්ථානේ. කොහොමද ගැම්ම. හරි ඉතින් අපේ පළවෙනි මැච් එක ඉදිරි වෙනවා. පළවෙනි මැච් එක දිගට ගියා නේ කලින් ඒ වගේ නේ. අර ආපු ගමන් කෑවේ නෑ මේ පාර මං හොඳ ප්‍රෝග්‍රස් එකක් කරා. අපි කෙලින්ම ස්කෝඩ් එකක් ගහමු නේද? ස්කෝඩ් ගහලා බලමු මොන වගේ ආතල් එකක් තියෙන්නේ කියලා. අපි ස්කෝඩ් එකට යන් කෙලින්ම. මම මේ පළවෙනි පාර ස්කෝඩ් ගහන මං කලින් ස්කෝඩ් ගහලම නෑ. මං ඉතින් තනිය තමයි ගහන්නේ ආතල් එක. අර ටෙක්නෝ බ්ලේඩ් ගේ ස්කින් එක තිබ්බනේ එකෙක්ට. කොහොම හරි. අපි මේ මැච් එකත් යනකන් ඉතින් ඔහේ දුව දුව මේක පැන පැන ඉන්න එකත් එන ආතල් මං එන ආසයි මේ පැන පැන ඉන්න එහෙට මෙහෙට. අපි අපේ දෙවෙනි මැච් එකටත් ආවා බොයිස්. කෙලින්ම ස්කෝඩ් පෙරන අපි ගැම්ම අඩෝ මෙතන ඉන්නවනේ. අඩෝ මේ දෙක එකයි තියෙන්නේ. අඩෝ මටත් දියන් ටිකක්. අඩෝ හතර දෙනා කෝ අපි ඉතුරු එකා දැන්. අඩෝ නයිස් නයිස් බං මේ මැප් එක. ඔයාලට ඇහෙනවද දන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස් අපේ ගෙදර පූස් පැටවුටෙක් ඉන්නේ. උන් කෑ ගහනවා දාගෙන ඔයාලට ඇහෙනවා නම් ඉතින් සොරි වෙන්න ඕනේ. ආ මේ මූ ගාවත් තියෙනවනේ ඒ ඇස් ඒවා. අඩෝ දෙකක් තියෙනවනේ. ඒ කියන්නේ මේවා ස්පෝන් වෙන ඒවා. නයිස් නයිස් අඩෝ මටත් ටිකක් දියන්. හරි උඹලා බලන්න මම වටේ පිට බලන්න. මේකේ දෙන්නෙක් ඉන්නවනේ ගානට. උඹලා දෙන්න ඕකේ කැමති එකක් කරමු. මරුත් එක්ක නම් දෙක අපි දෙන්න ඉන්නවා. උඹලා දෙන්න හිටපන්. හරිද? අඩෝ ඌ ගියා දැන් ඌ ගියාට පස්සේ මම මේවට එකතු කරන්න. උන් ටික බලාගෙන ඉතින්. තනිය නෙවෙයි. උන් ටික ලස්සන බෙඩ් එක කවර් කරලා ගියම ගහයි. මම ඉතින් චීප් ලූට් පර කරලා වටේ රෝමක් ගහලා එන්න. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපේ එකේ උන් එක එක පැති වලට බ්‍රිජ් එක ගහනවා. ඉතින් මං හිතුවා කෙලින් මේන් අයිලන්ඩ් එකටම බ්‍රිජ් එකක් ගහලා යන්න. හරි. මං හිතුවා කෙලින්ම මේන් අයිලන්ඩ් එකටම යනවා. මං දන්නවා මේක මදි වෙනවා කියලා. තව එකක් දාමු පයින්න පුළුවන් නේ. ඔන්න නම් පැන්න මේක නම් පයින්නත් පයින්නවා. පැන්න නයිස් බං කොන්දේ පැනිලා. ඉතින් ගැම්මක් තමා. කෙලින් මේන් අයිලන්ඩ් එකට ආපු එක මෝඩයට. අපි අඩෝ කවුද ගහන්නේ? අඩෝ පාත්තයා තෝ මට ගහන්න. අඩෝ ගෝත පාත්තයක් අඩෝ වැදියා. අඩෝ වදින්නේ නෑ බං මුග එමරල්ඩ් එකකුත් නේ ඕක මට දීලා පලයන් ඔයි. අඩෝ වදින්නේ නෑ මේ කර ගහන එකක්වත් ඔයි කොහෙද දුවන්නේ මෙහෙ වරෙන්. මෙහෙ වරෙන්, මෙහෙ වරෙන් කඩ ඌ ගහන එක මට වදින්නේ නෑ මං ගහන එක ඌට වදින්නේ නෑ. සීන් නැති නේ දුවන්නේ කොහෙද මෙහෙ වරෙන්. මෙහෙ වරෙන්. ඒ තව කවුද ගහන්නේ? අඩෝ ඒ ගහන එක හොයාගන්න නෑ කොහෙන්ද ගහන්නේ කොහෙන්ද ගහන්නේ මල කිලේ මං ඉවරයි BS. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඒක මං නොදෙන එක මේ අතර අපි මේ බෙඩ් එකට කවර් බෙඩ් එක කවර් කරලත් එක්ක. නයිස් බං මුන් මේවා අප්ග්‍රේඩ් කරලත් එක්ක යන්නේ මරු මරු දැන් ගෝල්ඩ් උත් හම්බ වෙනවා මේ වගේ. ස්කොඩ් ගහන එකත් එන ආතල් නේ මොනවද. හරි හරි ඒක වැඩක් නෑ. මේ වලියන්නේ අපි උන් දෙන්නෙක්. අඩෝ සප් එකක් දෙමුද ගිහිලා කොල්ලට. අඩෝ අඩෝ ඒ මරා ගන්න පසු දා මං එන තප්පරක් හිටපන් උඹලා මරාගෙන මං මොකක් කර පටස් කරලා අරන් එන්නම් ඈ හිටා පොඩ්ඩක්. කඩුවයි අපිට අය මොකද ගන්න පුළුවන් වෙලා තිබ්බේ දුන්නක් ගන්න බෑනේ. දුන්නක් ගන්න බෑ හැමර් එකක් ගන්නත් බෑ. ඩීප් ස්ලේට් ගන්නත් බෑ. වුඩ් ටිකක් ගන්න පුළුවන් නේ. වූල් ගන්න බෑ, වුඩ් තමයි ගන්න වෙන්නේ. කමක් නෑ ඉතින් වුඩ් ටිකක් හරි ගමුකෝ අපි බෙඩ් එකට දාමු. අර ඌ මැරිලාද බං? ඌ වැඩක් නෑ. අපි යමුකෝ අපේ මේ පැත්තට දැන් ෂේප් එක මේන් අයිලන්ඩ් එක කියන මෝඩ වැඩක්. මම එන මෝඩ වැඩක් කරගත්ත මේන් අයිලන්ඩ් එකට ගිහින්. අපි මේ පැත්තෙන් ඔය ඩයමන්ඩ් අයිලන්ඩ් එකට යමු මං ෂේප් එක. අඩෝ ප්ලේස් වෙන්නේ නැත්තේ ඇයි මේ? අඩෝ ප්ලේස් වෙන්නේ නෑ, ප්ලේස් වෙන්නේ නෑ. මොකද්ද මේ ප්ලේස් වෙන්නේ නැති සීන් එක? මම ප්ලේස් කරගෙන ඉන්න පයින් බං. ආ හුටා මං ප්ලේස් කරනවා කියලා කඩුව අතේ තියන් නිදා තියෙන්නේ. අඩෝ මං වගේ මෝඩ යකෙක්. කොහොම හරි. අඩෝ ඔය ගෝල්ඩ් හිටන් තියෙනවා වඩා ගෝල්ඩ් බ්ලොක් තියෙන කෙලින්ම ඈ. මරු මරු ගැම්මක් තමයි ඉතින්. කෙලින්ම මං අපේ අයිලන්ඩ් එකට ෂේප් එක දැන් ඉතින් මෙතනින්. අඩෝ මං කලින් ප්ලේස් කරන ගහ මෝඩයා වගේ කඩුවක් තියන් නිදා තියෙන්නේ. හරි නේ, එහෙම මෝඩ වැඩක් නෑ. ඉතින් කට්ටිය මිනිස්සුන්ට නේ වරදින්නේ සුද්දා. එහෙම අපේ අයිලන්ඩ් එකේ පිස්සු කී කී ඉන්නවා මාත් දාගෙන. කෝ බන් කවුරුත් නෑනේ ෂේප් එක. අපි බලමු මේ ඩයමන්ඩ් හතෙන් මොනවද අපිට ගන්න පුළුවන් කියලා. හරිද? අපේ කොල්ලෝ ටික ගේම දෙන ලස්සනට. කඩුවක්. මොකද කියන්නේ කඩුවක් ගමුද වෙන ගන්න එකක් නෑනේ. කඩුවක් තමක් ගන්නේ පිකැක්ස් එකක් ගන්නත් පුළුවන්, පොරවක් ගන්නත් පුළුවන්. දුන්නක් ගමුද බං? ඔව් දුන්නක් ගමු. මං ආස දුන්නක් ගන්න. මේ අපේ කෙනෙක් බය වෙලා ගියාට තව ටිකකින් හાર્ට් ඇටැක් හැදුනා එතන. අටක් හම්බයක්. අඩෝ නයිස් බං, ගානටම අටක් හම්බුණා. දැන් ෂේප් එක අපි ගමු මෙන්න මෙතනින් දුන්නයි ඊතල සෙට් එකයි. ඔව් බං දුන්න මෙතින් දුන්න. පොඩ්ඩක් ඉන්න. ක්ලික් වුණේ නෑ, ක්ලික් වෙන්න නැති සීන් එතන අර ටච් වෙන්නේ නෑ. හරි ටච් වෙන එක හරි ගියා. අඩෝ දැන් ෆෝන් එකේ අවුල් වෙනවා ටික ටික මං මේ ගේම් ගහනවා වැඩි ඔය. කොහොම හරි ඊතල හතරයි ගන්න පුළුවන්. කමක් නෑ බං, ඊතල හතර සුපිරි. ඉතින් මේ ටික හදාගමු ලස්සනට. එයා මෙහෙට දැම්මා. අඩෝ ඒ කවුද ගහන්නේ? ඒක බලු වැඩක් බං, මං දන්නෙත් නෑ මං මැරිලා ඉවරයි. සිය පාරක් විතර මැරෙන්න ඉතින් අර මගේ බඩු ටික තියෙන්න ඕනේ. අපරාධ බං කවුරුත් මැරුවා. අඩෝ මගේ බඩු ටික. අඩෝ ඒ බල්ලෝ ඒ දීපන් දීපන් බං මගේ බඩු ටික බලු වැඩ කරන්න පුරුදු වෙන්න එපා, කොල්ලොන්ට කරන්න එපා. බලපංකෝ දැන් බෙඩ් එකත් කුඩු නෑ, බලපන් දුන්නේ නෑ, ඒ ඉඳලා මට දුන්නේ නම් මං ගහනවා නේද බලපන් දැන් තෝගේ මෝඩ වැඩ හින්දා. දැන් ඉතින් කාපන් ඔය පේන අයන් නාමර දාන් ඉන්නේ අම්මට සිරි වෙනවා දැන් ඉතින්. අඩෝ බලපන් දැන් යා අනාථ කුකුලෙක් වගේ දුවන්න එපා යන් ඉවරයි ඉතින්. දැන් සැපද බලපන් උඹේ මෝඩ වැඩ හින්දා කවුද මේ මෝඩයා? අඩෝ වලියක් බං මෙතන නයිස් නයිස් නයිස්. අනුන් ගලි බලා ඉන්නවා කියලා එතන ආතල් වැඩක් ඈ ගහපන් ගහපන් නයිස්. කොටපන් යනපන් ඔකම මරපන්. ගහපන් යකෝ. මරු වලිය හැබැයි ඈ කවුද දිනයිද ඔයාලා වෝට් කරන්න කවුරුද දිනයිද කියලා. ඔයාලා වෝට් කරලා ඔයාලා ලන්සු වෙලා සල්ලි දිනා ගන්න පුළුවන් කවුද දිනන්නේ කියලා. ඔයාලා හරියටම කිව්වොත් කවුද දිනන්නේ කියලා මං ඔයාලා අනිවාර්යෙන් අගනා දොර දෙකේ ඇදක් ගලක් දෙනවා ෂුවර් රයිට්. අමල කෙලියව. මුන් අපේ එකව මැරුවා. දැන් ඉතින් මුන් දැන් එන්නේ. ඉතින් මැච් එක ඉවරයි. ඔය වගේ තමයි ඉතින් බෙඩ් වෝස් මැච් එක කෙළුනේ බොයිස්. අපි මැරලා දැන් ඉතින් ස්පෙක්ට් ගන්න විතරයි පුළුවන්. ඉතින් ඕක තමයි කොල්ලනේ ඉතින් අද සිද්ධ වුණේ හරිද? කෑවා කෑමක් ඉතින් දෙවෙනි මැච් එකේ පළවෙනි මැච් එක නම් පොඩ්ඩක් විතර කරා ස්කොඩ් ගහන එක එච්චර සෙට් නෑත් වගේ. කොහොමද? මොකද තනි වීඩියෝ එක කියන්නේ? සුපිරිද? ආතල් කට්ටිය කැමතිද බෙඩ් වෝස් වීඩියෝ වලට? තව බෙඩ් වෝස් වීඩියෝ නේද? ඔන්න අනිවාර්යයෙන් යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අද වීඩියෝ එක හැමෝටම ටාටා බයි see you. BS..